තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සදහවත් පින්වතුනි, දැන් ඔබට මතක ඇති අපි මුලින්ම ඉගෙන ගත්තා භාවනාවක් ජීවිතයකට පුරුදු කිරීමේදී කෙනෙක් තුළ තිබිය යුතු සුදුසුකම්. ඒ තමයි තමන්ට මේ සිත දියුණු කරන්නට ලැබිච්ච අවස්ථාවේ වටිනාකම හඳුනා ගැනීම. මේ මනුස්ස ජීවිතයේ දුර්ලභ බව හඳුනා ගැනීම. අපි අසනීප වෙන්න ඉස්සර වෙලා, ලෙඩක් දුකක් හැදිලා උත්පල වෙන්න ඉස්සර වෙලා අපේ ජීවිතයේ මේ ධර්මයේ ප්‍රගුණ කර ගැනීමේ අවශ්‍යතාව. ඊළඟට හිතෙන් අපිට ලබා ගන්න පුළුවන් රැකවරණය, ආරක්ෂාව ලබා ගැනීම. ඒ සඳහා අපට ධර්මයේ පිළිසරණ කරගන්නට පුළුවන් දුර්ලභ අවස්ථාව. මේ කරුණු සැලකිල්ලට ගැනීමෙන් අපට පැහැදීමක් ඇති වෙනවා මේ භාවනාව ගැන. අපිට මේ භාවනාව දියුණු කරගන්නට තිබෙනවා නම් අපේ ජීවිතේට ඒක ලොකු දෙයක්. මෙන්න මේ අදහස අපිට ඇති වෙනවා. ඊළඟට අපි ඉගෙන ගත්ත භාවනාව කියන්නේ කුමක්ද? අපි ඒකට ඉගෙන ගත්ත භාවනා ක්‍රම දෙකක් බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාලා. ඒ භාවනා ක්‍රම දෙක තමයි සමත භාවනාවයි විදර්ශනා භාවනාවයි. මේ සමත භාවනා විදර්ශනා භාවනා කියන භාවනා ක්‍රම දෙක තුලින් සිදුවන්නේ කුමක්ද කියලා අපි ඔබට උගන්වලා තිබෙනවා දැන්. ඒ තමයි සමත භාවනාවෙන් සිත දියුණු කරනවා, හිතේ සමාධිය ඇති කරලා දෙනවා, ධ්‍යාන ඇති කරලා දෙනවා, හිතට මහා සැනසෙල්ලක් සතුටක් දියුණු කරලා දෙනවා. මේ නිසා සමත භාවනාවත් ජීවිතයට අත්‍යවශ්‍ය එකක්. විදර්ශනා භාවනාවෙන් ජීවිත අවබෝධය ඇති කරලා දෙනවා, ප්‍රඥාව දියුණු කරලා දෙනවා. ඒ කියන්නේ යම් කිසි දෙයක් දිහා ඒ ආකාරයෙන්ම දැකලා ඒ කෙරෙහි මුලා නොවි එයින් නිදහස් වීමේ දුර්ලභ වාසනාව උදා කරලා දෙනවා මේ විදර්ශනා භාවනාවෙන්. මේ නිසා සමත විදර්ශනා කියන භාවනා දෙක මේ ජීවිතයට අත්‍යවශ්‍ය දෙයක්. මේක ප්‍රගුණ කරන්නට පුළුවන් කියලා අපි ඉගෙන ගත්තා. මේ සඳහා මූලික වන බුද්ධ දේශනාවක් අද අපි ඉගෙන ගන්නට සූදානම් වෙන්නේ. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ අපේ ජීවිතය තුළ දියුණු කරන්න පුළුවන් හැම පැත්තක්ම දියුණු කරගන්න පුළුවන් ආකාරයට අපට කියා දීලා තිබෙනවා. බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මය අපි කියනවා ඒකට අකාලිකයි කියලා. අකාලිකයි කියලා කියන්නේ අපිට ඉස්සරත් ඒ කිව්වේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ කාලෙත් මේ ධර්මයේ ප්‍රගුණ කරලා ප්‍රතිඵල ලබන්න පුළුවනි. අතීතයටත් එහෙමනම් සාර්ථකයි. වර්තමානයේත් ඒ ධර්මයේ දියුණු කරලා ප්‍රතිඵල ලබන්න පුළුවනි. අනාගතයටත් මේ ධර්මයේ දියුණු කරලා ප්‍රතිඵල ලබන්න පුළුවනි. ඒකට කියනවා අකාලිකයි කියලා. මේක කාලයේ පහර කෑමකට හසු වෙලා අනිත් විෂයක් වගේ වෙනස් වෙන එකක් නෙමෙයි. දැන් අපි දන්නවා අනිත් විෂයන් නම් එහෙම නෙමෙයි. කාලකට බොහොම වැදගත්, කාලයකට සමාජයෙන් ඒක අයින් කරනවා. බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේ එහෙම එකක් නෙමෙයි, අකාලික ධර්මයක්. මේ මනුස්ස වර්ගයාගේ අභ්‍යන්තර ජීවිතයේ ගැටලුවේ වෙනසක් නැහැ. බුදුරජාණන් වහන්සේගේ කාලේ අදයි කියලා මිනිස්යාගේ ජීවිතවල ලොකු වෙනසක් නැහැ. ඒ කාලේ යම් දුර්වලතා තිබුණාද ඒ දුර්වලතා අදත් තියෙනවා මිනිසුන් තුළ. ඒකල යම් කුසලතා තිබුණාද ඒ කුසලතා තිබීම අදත් තියෙනවා. මේ නිසා දුබලතා බැහැර කරලා කුසලතා දියුණු කරන බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අදත් ගැලපෙනවා. අදටත් විද්‍යානුකූලයි. ජීවිතයේ දිහා විවෘතව බලනවා, නිදහස්ව බලනවා. ඊළඟ එක තමයි මේ පළල් දැක්මක් ජීවිතය ගැන ලබා දෙනවා. ඉතින් මේ සඳහා තියෙන මූලික දැනීම අපට ලබා දෙන්නේ සතිපට්ඨානය. සති කියන්නේ සිහිය, ප ဋ ාණ කියන්නේ පිහිටවීම. සිහිය පිහිටවනවා කියලා කියන්නේ මේ ජීවිතය දිහා හොඳ කල්පනාවෙන් අවධානයකින් බලන ක්‍රමයට. සාමාන්‍යයෙන් ඕනම කෙනෙකුට ගමනක් බිමනක් යෑමට, වැඩපළක් කර ගැනීමට සිහියක් වමනයි. දැන් පාරේ අපි අයිනෙන් යන්නේ, වාහන වල හැප්පෙන්නේ නැති වෙන්න යන්නේ, පාර දෙපැත්ත බලලා පනින්නේ. මේ සෑම දෙයක්ම කරන්නේ අපි සිහියෙන්, සිහි කල්පනාවෙන්. සිහි කල්පනාව අපිට නැතුව ගියොත් අපි මේ කරන දේවල් දන්නේ නැහැ. මෙන්න මේ සිහියම අපි දියුණු මට්ටමට හරව ගන්නවා.
දියුණු මට්ටමට හරව ගන්නකට ඒකට කියනවා සම්මා සති කියලා. සතර සතිපට්ඨානෙන් කරලා දෙන්නේ සම්මා සතිය දියුණු කිරීම. දැන් එහෙමනම් දැන් සාමාන්‍ය එදිනදා ජීවිතයේ තියෙන වෙන සතියක්. ඒ කියන්නේ ඒක සම්මා සතිය නෙමෙයි. ඒ සතිය තුළ අපි කොච්චර සිහිනුවණින් යුක්තව ආහාර පාන පිසගෙන කෑවත්, කොච්චර සිහිනුවණින් යුක්තව ඇඳුම් පැළඳුම් ඇඳත්, අපි කොච්චර සිහිනුවණින් යුක්තව වතුර නෑවත්, ඒක සම්මා සතිය දක්වා වර්ධනය වුණේ නැත්නම් ජීවිත අවබෝධයකට සකස් වෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ වදාළ සතිපට්ඨානේ සම්පූර්ණයෙන්ම තියෙන්නේ සම්මා සතිය. සම්මා සතිය ඇති කරගන්න බෑ සම්මා දිට්ඨියෙන් තොරව. ඒ නිසා සම්මා දිට්ඨිය අපේ ජීවිතවලට අත්‍යවශ්‍ය අංගයක්. සම්මා දිට්ඨිය ගැන බුදුරජාණන් වහන්සේ වදාළේ මෙහිමයි. දැන් ඔන්න රාත්‍රී ඝන අන්ධකාරයක් තියෙනවා. මේ අන්ධකාරය ඉවර වෙලා පාන්දර වෙනකොට නැගෙනහිර ආකාශයේ ලා පාට එළියක් එනවා. මෙන්න මේ ලා පාට එළියට කියනවා අරුණ කියලා. මේ අරුණාලෝකයේ එනකොට අපිට ප්‍රත්‍යක්ෂ කාරණයක් තමයි ඉර පායනවා කියන එක. අරුණාලෝකයේ පැමිණීමත් සමගම අපි දන්නවා දැන් ඉතින් ඉර පායනවා කියලා. බුදුරජාණන් වහන්සේ වදාලා අවබෝධයක් නැති ජීවිතයේ කරුවලම කරුවල එකක් කියලා. අඳුරුම අඳුරු එකක් කියලා. මේ අන්ධකාර ජීවිතයට ඉර පායන්න පටන් ගන්නෙ සම්මාදිට්ඨිය තුලින්. සම්මාදිට්ඨිය තුලින් තමයි ජීවිතයට අරුණෝදය ඇතිවන්නේ. එතකොට ජීවිතයට අරුණාලෝකය ඇති වෙන සම්මාදිට්ඨිය ඇති කරගත්තොත් අපට පුළුවන් මේ සම්මාදිට්ඨිය මුල් කරගෙන සතර සතිපට්ඨාන භාවනාවේ යෙදෙන්න. එතකොට සම්මාදිට්ඨිය කියන්නේ පින්වතුනි අපේ රටේ පුරුදු වෙලා තියෙන එකට වචනයක් හරි දැක්ම කියලා. මේක අර්ථපූර්ණ වචනයක් නෙමෙයි. මේක සම්මාදිට්ඨිය කියන වචනයේට හිදෙසක් පුරවලා මිසක් අවබෝධයක් ඇති වචනයක් නෙමෙයි. බුදුරජාණන් වහන්සේ සම්මාදිට්ඨිය කියන වචනේ පරිපූර්ණ වශයෙන් තෝරලා තියෙනවා. උන්වහන්සේ සම්මාදිට්ඨිය කියන වචනේ පෙන්වලා තිබෙන්නේ චතුරාර්ය සත්‍ය පිළිබඳ අවබෝධ ඥානයේ සම්මාදිට්ඨියයි. ඒක අපි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුලින් මේ ජීවිතය ගැන හේතුඵල ධර්මයක් මේ ජීවිතයේ තියෙන්නේ. මේ ජීවිතය තුළ ඒ හේතු නැති කිරීමෙන් ඵලේ නැති යන ස්වාභාවික නියාමයක් තියෙන්නේ. මේක වෙනස් කරලා පූර්ණ සැපයක් ලබා ගන්න පුළුවන් ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන්. මෙන්න මේ කරුණු අපි ජීවිතය තුළින් තේරුම් ගත්ත කෙනා සම්මාදිට්ඨියෙන් යුක්ත කෙනා. අන්නේ කෙනාට මනාකොට සීය හසුරවන්න පුළුවන්. ඒකට කියනවා සතිපට්ඨාන. පින්වතුනි ආවට ගියාට ගහක් කොලක් හිටවලා වුණත් ප්‍රයෝජනයක් ලබන්න බෑ. ඒ නිසා භාවනාව සම්බන්ධිනුත් ආවට ගියාට කරලා ප්‍රයෝජනයක් ලබන්න අමාරුයි. මේ නිසා ඒකේ අපි භාවනා කරන්නේ මක් නිසාද? ඒකේ මොකක්ද ඒකේ අවශ්‍යතාවය? ඒකෙන් ලැබෙන ප්‍රතිලාභ මොනවද? අපට දිනු කර ගැනීමෙන් ලැබෙන්නේ මොනවද කියලා අපට තේරුමක් ගන්නට උවමනා වෙනවා. සාමාන්‍යයෙන් අපේ ජීවිතේ මේ පේන දේවල් වලට තමයි සීමා වෙලා තියෙන්නේ. ඒ නිසා බොහෝ දෙනෙක් හිතාගෙන ඉන්නේ අසනීප වලින් සුවපත් වෙන්න භාවනාව අවශ්‍යයි. ස්මරණය දිනු කරගන්න භාවනාව අවශ්‍යයි. ඊළඟට නිරෝගීකම ඇති කරගන්න භාවනාව අවශ්‍යයි. ඊළඟට ක්‍රමානුකූල වැඩපිළිවෙලක් කරගන්න භාවනාව අවශ්‍යයි කියලා. නමුත් මේ ඔක්කොම දෙවෙනි තැනට දාන්න. පළවෙනි තැන දාගන්න ජීවිතය අවබෝධ කිරීමට භාවනාව අවශ්‍යයි කියලා. මොකද ජීවිතය අවබෝධය කරා යන කෙනාට අර සියලු දේවල් ලැබෙනවා. ජීවිතය අවබෝධය කරා යන කෙනා මානසික නිරෝගීකම අත්විඳින්න පුළුවන් කෙනෙක් බවට පත් වෙනවා. ජීවිතය අවබෝධය කරා යන කෙනා ස්මරණ ශක්තිය දියුණු කරන කෙනෙක් බවට පත් වෙනවා. ජීවිතය අවබෝධය කරා යන කෙනා අකම්පිත ජීවිතයකට හුරු වෙනවා. එහෙමනම් ඔබට යම් යම් ලෞකික දේවල් ලෞකික ප්‍රතිලාභ භාවනාවෙන් බලාපොරොත්තු වෙනවද? ඒ සියල්ලම ජීවිතාවබෝධයේ පිරිවර හැටියට ඔබට ලැබෙනවා. ඒ නිසා ඔබ භාවනාවේ ඉලක්කය හැටියට තියාගත යුත්තේ ඔබට මතක තබා ගැනීමට උවමනයි කියන කාරණේ නෙවෙයි. ඔබට සෞඛ්‍ය සම්පන්න වීමට උවමනයි කියන කාරණාව නෙමෙයි. ඔබට මානසිකව නිරෝගී වෙන්න ඕනේ සතුටින් ඉන්න ඕනේ කියන කාරණේ නෙවෙයි. ජීවිතය අවබෝධ කළ යුතුයි කියන කරුණ. ඔන්නේ අදහසට ඔබ ආවොත් ඔබට අර සීල දේවල් ලැබෙවි ජීවිත අවබෝධය නිසාම. මෙන්න මේ නිසා ඔබට පුළුවන්කම තියෙනවා මේ සතර සතිපට්ඨානෙන් ඒක කරගන්නට.
සතිපට්ඨානය තුල ඔබ දන්නවා සිහිය දියුණු කරනවා. දැන් මම කිව්වා අපිට සාමාන්‍ය 100ක් තියෙනවා. ඒ 100 වැඩක් නෑ. ඒ 100 සාමාන්‍ය එකක්. ඒ 100ට පුළුවන් කමක් නෑ ඔබේ මනසේ වේදනාවක් නැති කරන්න. සාමාන්‍ය 100ට පුළුවන් කමක් නෑ ඔබ අවබෝධයක් කරගෙන යන්නට. සාමාන්‍ය 100ට පුළුවන් කමක් නෑ දුක් විඳින ඔබේ දුක් හඳුළු පිස දමන්නට. ඒ 100ට බෑ. සාමාන්‍ය 100ට පුළුවන් කමක් නෑ විසිරෙන සිත තැම්පත් කරලා දෙන්න. ඒ ඔක්කොම කරලා දෙන්න පුළුවන් සම්මා සතියට. මේ සම්මා සතිය දිනු කරන්නේ අර සතිපට්ඨාන. සතිපට්ඨාන දිනු කරන ආකාර ක්‍රමවේද 4ක් බුදුරජාණන් වහන්සේ වදාළා. ඒවට කියන්නේ කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා කියලා. කායානුපස්සනා කියන්නේ කය පිළිබඳව සිහිය පිහිටවන ක්‍රම. වේදනානුපස්සනා කියන්නේ විඳීම ගැන සිහිය පිහිටවන ක්‍රම. චිත්තානුපස්සනා කියන්නේ සිත ගැන සිහිය පිහිටවීම. ධම්මානුපස්සනා කියලා බුදුරජාණන් වහන්සේ කරුණු කීපයක් පෙන්වා දෙනවා මේ ජීවිත අවබෝධයට අදාළ කරුණු වල සිහිය පිහිටවීම. ඒ සතිපට්ඨාන ඉලක්කේ චතුරාර්ය සත්‍ය අවබෝධය. ඒ කිව්වේ ජීවිත අවබෝධය. එමනම් ජීවිත අවබෝධයට ඉලක්ක කරපු සතර සතිපට්ඨානය ගැන අපට තවදුරටත් ඔබට ඉගෙන ගන්නට අවස්ථාව ලැබෙනවා. ඉතින් ඔබට තුනුරුවන්ගේ ආශිර්වාදය ලැබේවා.